Hi කොහොමද ඔයගොල්ලන්ට Pearls Cakes YouTube channel එකට ඔයගොල්ලන්ව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම හදන්න යන්නේ ඩෝනට් එකක්. මේක ඇවිල්ලා අපි නීඩ් කරන්න ඕනෙත් නැහැ. ඒ කියන්නේ පිටි අනාන ඉන්න ඕනෙත් නැහැ. මික්ස්චර් එක පාවිච්චි කරන්නෙත් නැහැ. මම ඇත්තටම මේක කරන්නේ බ්ලෙන්ඩර් ජාර් එකේ. ඔය මම ඉස්සෙල්ලාම කරන්නේ Semolina කියන්නේ රුලන් කබල වැද ගන්නවා. රුලන් මේස හැඳි 3ක් කබල වැද ගන්නවා. ටිකක් රන්වන් පාට වෙනකන්. ගොඩාක් පුච්ච ගන්න එපා. ඊට පස්සේ මම බ්ලෙන්ඩර් ජාර් එකට ඒ කබල වැදගත්තු රුලන් ටික දා ගන්නවා. ඊට පස්සේ මම මේකට එකතු කර ගන්නවා බිත්තර දෙකක්. මේක ඇත්තටම මම මගේ බබාලා දෙන්නට තමයි හදන්නේ. ඉතින් ඇත්තටම මේක ගොඩක් හෙල්දි weight gaining ඒ කියන්නේ බර වැඩි වෙන්න පොඩ්ඩන්ට ගොඩක් ගැලපෙන කෑමක් ස්නැක් එකක්. මං හිතුවට වඩා මේ දෙන්නගෙන් එකට මට ප්‍රතිචාර හම්බුණා. මං හැදුවේ 5යි. ඉතින් ඒගොල්ලන්ට ඒක මදි වුණා ඇත්තටම. ඉතින් ඉස්කෝලේ ගෙනියන්නත් ඒක ගොඩක් සුදුසුයි. ඉතින් අවසානයේ දක්වා බලන්න. ඉතින් මම දැන් පාන් පිටි මේස හැඳි 2යි මම මුලින් දාගන්නේ. නමුත් අවසානයේදී මම තව මේස හැන්දක් එකතු කර ගන්නවා. මේ බැටර් එක අනුව. ඉතින් මේක නිසා මම මෙතනදී එකපාරට කියනවා ඔයගලන්ට පාන් පිටි මේස හැඳි 3ක් එකතු කරගන්න කියලා. එතකොට ඔය එකතු කරගන්නේ බේකින් පවුඩර් තේ හැඳි කාලක්. බේකින් පවුඩර් තේ හැඳි කාලක් එකතු කරගන්නවා. ඉතින් දාන්න ඕන ඔක්කොම කලමනා ටික දාගෙන දැන් ඔය මංගාව තියෙනවා ඔය ෆ්‍රෙෂ් මිල්ක් ඔය flavoured fresh milk අපි බොන්නේ ඔය වැනිලා කිරි පැකට් එකකින් මේස හැඳි 6ක් මම ඔකට දා ගන්නවා. ඉතින් දැන් මේක පැණි රසයිනේ. ඉතින් මම මේකට ඔයගොල්ලෝ බලන්න අවසානයේදී එකතු කරගන්නේ සීනි මේස හැඳි 2ක් විතරයි. 2ක් හොඳටම ඇති. ඒක ඔයගොල්ලන්ගේ පැණි රස අනුව ඔය එකතු කරගත්තේ තෙල් මේස හැඳි 2ක්. තෙල් වෙනුවට බටර් ගී යූස් කරන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ මේක අවුරුද්දකට අඩු බබෙකුට හදනවා නම් අපිට මෙතෙන්දී ෆ්‍රෙෂ් මිල්ක් පාවිච්චි කරන්න බෑනේ. ඉතින් ඒ වෙනුවට ඔයගොල්ලන්ට වතුර පාවිච්චි කරන්න පුළුවන්. පොල් කිරි පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට පැණි රස ගන්න ඩේට්ස් පාවිච්චි කරන්න පුළුවන්. කෙසෙල් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් දැන් ඔය මම නට් පවුඩර් මේස හැඳි 3ක් එකතු කරගත්තා. අර ටික බ්ලෙන්ඩ් කරලා ගෙනල්ලා. නට් පවුඩර් මම නම් මගේ බබාලට මාස 5 ඉඳන් දෙන්නේ ડોක්ටර්ගේ අනුමැතිය මත. ඉතින් ඒක ඔයගොල්ලන්ගේ බබාට සුදුසු විදියට ඔයගොල්ලෝ දෙනවා නම් පමණක් වෛද්‍ය උපදෙස් මත දෙන්න. එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලන්ට බයයි නම් ඇලර්ජි ටෙස්ට් එකක් කරලා බලන්න. කරලා බලලා දෙන්න. ඉතින් ඔයගොල්ලෝ නැත්තම් මම කියන්නේ නැහැ දෙන්න කියලා. ඔයගොල්ලෝ දැන් මම දුන්නේ බය නැතුව මට ડોක්ටර් දෙන්න කියපු නිසා. මගේ බබාලට කිසි ප්‍රශ්නයක් වුණේ නැහැ. මම ලුණු පිංචකුයි කුරුඳු පොතු පිංචකුයි මේකට එකතු කරගන්නවා. නට් පවුඩර් කියන්නේ අපේ බබාලගේ බර වැඩි කරගන්න ගොඩාක් හොඳ සහ ගුණ දෙයක්. ඉතින් ඒක අපි බබාලට අවුරුද්ද 5 වෙනකන් සමහරක් අම්මලා දෙන්නේ නැහැ. මොකද වෛද්‍යවරු කියලා ඇති දෙන්න එපා කියලා සහ ඒක නට්ස් වලින් ඇලර්ජිස් එන්න පුළුවන් නිසා. නමුත් ඔයගොල්ලෝ ඇලර්ජි ටෙස්ට් එකක් කරලා බලලා දෙනවා නම් නට්ස් කියන්නේ ගොඩක් ගුණදායක දෙයක්. එතකොට මේක තමයි පදම. ඔය කෑලි වගේ පේන්නේ. මම නට් පවුඩර් කිව්වට මගේ බබාලා දෙන්න ටිකක් ලොකුයිනේ. මම නට්ස් ටික ගොඩාක් කුඩු කරගෙන නැහැ. කෑලි හිටින්න තමයි ඒ ටික මම බ්ලෙන්ඩ් කරලා අරන් තියෙන්නේ. ඉතින් ওই තත්වෙන් තියෙනකොට දැන් මම ඔය කුකින් චොක්ලට් මිල්ක් චොක්ලට් චූටි කෑලි වලට කපාගෙන අරන් තියෙන. ඔයගලන්ට ඔය වෙනට නට්ස් යූස් කරන්න පුළුවන්. වයිට් චොක්ලට් චිප්ස් ඕන දෙයක් ඔයගලන්ට ඔක රස කරන්න සහ පෙනුම ගන්න බබාලට කන්න හිතෙන විදිහට හදන්න ඕනේ. ඒ වගේ දේ දාන්න පුළුවන්. ඊට පස්සේ බැටර් එක ඒක උඩින් දාගන්න. දැන් මම මෙතෙන්දි මගේ සිලිකන් මෝල්ඩ් එකට තෙල්වත් බටර්වත් ගාගත්තේ නැහැ. නමුත් ගාගත්තොත් ඔයගලන්ට ඔක හොඳ ෆිනිෂින් එකකට ගලව ගන්න පුළුවන්. මගේ බබාලා දෙන්න ඉතාමත්ම ආසාවෙන් මේක කෑවා. ඉතින් මේකේ තියෙන රුලන් මේකේ තියෙනවා නට් පවුඩර් මේකේ තියෙනවා ෆ්‍රෙෂ් මිල්ක්. ඒ කියන්නේ අපිට දැන් ඔකට ෆ්ලේවර්ඩ් මිල්ක් නැතුව මගේ ගෙදර තිබ්බ නිසා මම යූස් කරේ. අපිට ෆ්‍රෙෂ් මිල්ක් දාන්න පුළුවන්. අපිට පැණි රස ගන්නවන්න සීනි අඩුවෙන් දාලා අපිට මේකට ඩේට්ස් නැත්තම් කෙසෙල් වගේ පළතුරක් එකතු කරලා මේකට අවශ්‍ය පැණි රස ටික ගන්න පුළුවන්.
එතකොට ඔයගොල්ලෝ ලුණු සහිත බටර් දානවා නම් ලුණු පොඩ්ඩක් බලන්න දානවද නැද්ද කියලා. ඉතින් මම මේක බේක් කරගෙන ඉවරයි. දැන් මේ තියෙන බේක් කරගත්තු ඩෝනට්ස් ටික මම අවසානයේදී මම මේ නිවෙන්න කලින් ගලවන්න උත්සාහ කරන්නේ. ඒක තමයි මම මෙච්චර දගලන්නේ. මොකද ඒ මෝල්ඩ් එක රස්නේ නිසා. ඉතින් අවසානයේදී මේක උඩට මම නටේලා ටිකක් ගා ගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට ඒ වෙනකොට පීනට් බටර්, ජෑම් ඔයගොල්ලෝ බබාලාට දාලා දෙන මොනවා හරි ස්ප්‍රෙඩ් එකක් තියෙනවා නම් ස්ප්‍රෙඩ් කරලා දෙන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ ඒක ආසාවෙන් කනවා. මේක මම බේක් කරගත්තේ 175ට විනාඩි 20ක්. oven එකෙන් oven එකට වෙනස් වෙනවා. උල් පේනවනේ ඩෝනට් එක වගේම ලස්සනට පිම්බිලා ලස්සනට තියෙනවා. ඉතින් හදලා බලන්න, බබාලට දීලා බලන්න. ඉස්කෝලේ ගෙනියන්නත් මේක හරිම පහසුයි. ඔයගොල්ලන්ට මේ මික්ස්චර් එක බැටර් එක හදලා ෆ්‍රිජ් එකේ තියලා උදේට බේක් ඒ කියන්නේ රූම් ටෙම්පරේචර් එකට එනකන් තියලා ඊට පස්සේ නැගිට ගමන් ෆ්‍රිජ් එකෙන් එළියෙන් තියලා ඊට පස්සේ විනාඩි 20ක් බේක් කරලා ගන්න තමයි තියෙන්නේ. මේක අපිට ඕනනම් කප් කේක්ස් වගේ හදන්න ආවන් නැති කාට හරි අපේ අඬු කෝප වලට දාලා කප් කේක් ලයිනර්ස් දාලා දැම්මොත් ලේසි. ඊට පස්සේ ස්ටීම් කරලා රයිස් කුකර් එකේ ස්ටීම් කරලා ගන්නත් පුළුවන්. ඉතින් හරි ලේසි පහසුයි හරිම රසවත්. බබාලා දෙන්නම ගොඩක් ආසාවෙන් කෑවා. ඉතින් එක්කෙනෙකුට අවුරුදු 2මාරයි අනිත් එක්කෙනාට අවුරුදු 4මාරයි. ඉතින් මං අම්මලාට කියනවා ඉතින් පොඩ්ඩක් හදලා දීලා බලන්න ඔයගොල්ලන්ගේ බබාලාට ගොඩක් දුන කෑමක්. ඉතින් බොහොම ස්තුතියි මාත් එක්ක අවසාන වෙනකන් හිටියට. ගිහිල්ලා එන්නම්. ෂලෝම්. ඔන්න ඉතින් බලන්නකෝ මේ දෙන්න එකට වග කියන විදිහ. තව එකයිද කොයිද ඉතුරු වෙලා තියෙන්නේ ඔව්.